එකතු වෙන්නේ DBMS question series එකත් එක්ක. ඉතින් මම මේ වීඩියෝ එකේදී ඔයාලත් එක්ක ඩිස්කස් කරන්න බලාපොරොත්තු වෙන්නේ question set 30. අපි ඉස්සෙල්ලාම බලමු මොකක්ද first question එකේ අපෙන් අහන්නේ කියලා. Find the number of letters in the full name of all students in grade 11. grade 11 වල ඉගෙනීම ලබන සියලුම students ලගේ full name එකේ number of letters තමයි මෙතනින් අපිට හොයන්න කියලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ කෝඩ් එකක් තමයි අපි මේකට දාගන්න ඕනේ. ඔයාලට පේනවා මේ සර්ච් කෝඩ් එකක් දාගෙන length කියලා property එකක් මෙතන use කරගෙන තියෙනවා. මෙතනදී ඔයාලට පේනවා ඇති මේ parameter එක ඇතුලේ first name කියන එක අරගෙන තියෙනවා. ඒ වගේම last name කියන එකත් අරගෙන තියෙනවා. මෙතනදී මම මෙතන plus mark එකක් දාගෙන ඉතින් මේකේ ඇතුලේ එකක් විතරක් දාන්න පුළුවන් නිසා ඊට පස්සේ මේ plus mark කරන length එක දාගෙන තියෙනවා last name එකෙක් මොකද full name එක මෙතන අපි හදාගෙන තියෙන first name සහ last name combine කරන නිසා. ඒ වගේම from student table එකෙන් තමයි අපි මේ result එක ගන්නෙ. මේක execute කරාම ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ විදිහට students ලගේ names වල ඒ කියන්නේ length එක මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. Sinhala language and literature. Find the number of letters in this word. මේ අපිට මේ දීලා තියෙන මෙන්න මේ වචනේ මුළු letter සංඛ්‍යාව තමයි දැන් අපිට හොයන්න කියලා තියෙන්නේ. ඉතින් මේකෙදි මම length කියන property එක මේ විදිහට දාගෙන තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක ඇත්තට මේ විදිහට Sinhala language and literature කියලා යාළුවා අපිට දීලා තියෙන word එකක් දාගෙන තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ වචනේ මෙන්න ඒ කියන්නේ letters count එක මෙන්න මේ විදිහට ඒ කියන්නේ length එක මේ විදිහට 29 විදිහට display වෙනවා. හරි අපි දැන් බලමු third question එකේ අපෙන් අහන්නේ මොකක්ද කියලා. Find the number of letters in the full name of all students in grade 11A class. අපිට මෙතනදී හොයන්න කියලා තියෙන්නේ 11A class එකේ students ලගේ නම් වල length එක. අපි කලින් බැලුවේ grade 11 වල කියන්නේ සම්පූර්ණ grade 11 දැන් අපිට බලන්න grade 11A class එකේ students ලගේ names වල length එක. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් length එක ආයමත් use කරගෙන තියෙනවා. ඒ first name සහ last name කියන එක අරගෙන තියෙනවා. ඒ වගේම මෙතනදී මම join code එකක් තමයි දාගෙන තියෙන්නේ. මෙතනදී class table එක මේ student table එකත් එක්කම join කරගෙන තියෙනවා. ඒ වගේම class name එක 11A විදිහට තමයි අරගෙන තියෙන්නේ. 11A class එකේ students 4 දෙනාගෙම full name එකේ length එක මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. Fourth question එක අපි දැන් බලමු. Prepare the first name of all grade 11B students in capital letters. මෙතනදී අපිට කරන්න කියලා තියෙන්නේ 11B class එකේ students ලගේ names එකෙන් first name එක capital letters වලින් තියන්න. ඒ කියන්නේ upper case එකෙන් තියන්න කියලා තමයි මෙතනදී අපිට කියන්නේ. මෙතනදී මම upper කියන property එක use කරගෙන තියනවාට බලා ගන්න පුළුවන්. ඒ වගේම මම මේක ගන්න student කියන table එකේ මෙතනදී මම join code එකක් ගහගෙන class කියන table එක student කියන table එකත් එක්ක join කරගෙන class name එක 11B විදිහට අරගෙන තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් හැම student කෙනෙක්ගේම first name එක 11B එකේ ඉන්න හැම student කෙනෙක්ගේම first name එක upper case වලින් තියෙනවා. Prepare the names of all subject in simple letters. මෙතනදී අපිට කියන්නේ අපි database එකේ දාලා තියෙන subjects වල names simple letters වලින් තියන්න කියලා. මෙතනදිම lower කියන operator තමයි use කරන්නේ. කලින් අපි upper කියන එක දාන්නේ. දැන් මෙතනදී lower කියන එක තමයි අපි දාගන්න ඕනේ. ඒ වගේම subject name එක අපි මෙතන simple letters කරන්න ඕනේ. ඒක තියෙන්නේ subject table එකේ. ඔයාලට බලා ගන්න පුළුවන් subjects තුනේම මේ විදිහට ඒ words simple letters වලින් display වෙනවා. අපි දැන් බලමු last question එක අපිට මොකක්ද කරන්න තියෙන්නේ කියලා. Find the average of the marks obtained by among the most students in class 11A in all term examination in the subject of science. මෙතනදී අපිට හොයන්න කියලා තියෙන්නේ among the කියන්නේ 11A class එකේ ගුණම ලැබෙන among the most කියන student ගේ සියලුම first term එකේ marks වල සියලුම terms වල marks වල average එක. ඒ වගේම මෙතනදී අපිට ගන්න කියන subject එක තමයි science. මෙතෙන්දී ඔයාලා බලා ගන්න පුළුවන් මම AVG කියලා average කියන එක දාගෙන තියෙනවා. student exam mark record එකකින් mark එකේ average එක තමයි දැන් අපිට ගන්න ඕනේ.
ඒ වගේ මෙතනදී join queries දාගෙන තියෙන student table එකට class table එකට ඒ වගේම subject table එකටත් ඊට පස්සේ where condition එකේදී first name Amanda ඒ වගේම last name Moses class name එක 11 ඒ subject name එක science විදිහට දීලා තියෙනවා. අපි බලමු average mark එක display වෙන්නේ කොහොමද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ average mark එක මෙතන 80 විදිහට display වෙනවා. ඉතින් සම්පූර්ණයෙන්ම question 30 අපි කතා කරලා ඉවර කළා. ඊළඟ වීඩියෝ එකෙන් තවත් අලුත් question එකක් හමුවෙමු. ඒක කරන්නේ කෙනෙක්ගෙන් ආරාධනා කරන thanks for watching.